अनुराधपुर विजयागमने सितम लंकावे अगनुवर पुराण नगरे कैति मूलिक लक्षण कैतिकोटगक अनुरपुर पिलिबादव पांडुकाभय रजुगे नगर निर्माणेदि सलकिल्लट गत बव अटुवा ग्रंथवल संदहन अनुराधपुर युगे रजवरु असू देनकु तरम पिरिसक गन कियुनात ओंगे राजमंदिरयन पिलिबंद ऐति तोरतुरु इतामत्म अल्पाई अतुल नगरे लंगिन लंग गल्कनु ऐति मे गोडनगिल्ल राजमालिगयक्व तिबुन देयन्न प्रश्नार्थयक् එහෙම අනුමාන කරන්න පුළුවන් සාධක නැත්තේම නැහැ. මහල් කීපයක ගොඩනැගිල්ලක් ලෙස සිටි හැකි ලක්ෂණ මෙහි බොහෝ තිබුණත් කවර ගෘහ නිර්මාණ ශිල්පියා ගුරු කොට ගත්තක්දයි නිසැකවම කියන්න බෑ. අතුල් නගරයේ ඇති සුවිසල්ම ගොඩනැගිල්ල නිසා වංශ කතාවේ කියවෙන මහා පාලි දානශාලාව ආසන්නයේ පිහිටි නිසා මෙය රජමාලිගේ විවිධ බවයි पुरा विद्याज्ञांगे अदहस एक पेलेट फैमिनी भिक्षुन वहांसे दहस नमकत दिनपता दंसपियु रजवासले दानशालाव महापालियले सहंदिन्यु बाव अटुआ ग्रंथवल संधान अद एही पहदिलुवे दके हक्के गालिन कले बात और वह वितराए लांकीय राज्यत्व बुद्ध समय हां बंदी थी बुनाक बुद्धुंगे दंत धातु आरक्षा करी मट हकियाव लेवी में राज्यत्वे उरुमवी में संकेते उना एही प्रतिफलय रजमालिगे आसन्नेम दलदा मेंदुर इदिवीमाय मे निसावेन दलदा मंदिरया रजमालिगावत एकिनेक वेन नुहेकि थर्मतम समीप संबंधतावकिन बेंदुना अतुल नगरे රජමාලිගයේ කැයි අනුමාන කළ ගොඩනැගිල්ලට නිරිත දෙසින් පිහිටි කුඩා දලදා මන්දිරය වාස්තු විද්‍යාත්මක වශයෙන් වගේම ඓතිහාසික වශයෙන් ඉතා වැදගත්. එක් අතකින් රජමාලිගයේ මීට ආසන්නයේම විය යුතු බව වගේම අනුරපුරෙන් හමුවන එකම දලදා මැදුරද මෙය වීම විශේෂයක්. अनुरपुर राजावलिये राज मालिगा नटबुन अप्रकट उनात ग्रीष्म ऋतुएदी वासे खिरीमत रजुन थनवन सीतल मालिगावत तिसा वैवत माइम एति रन्मसु उयनें हमुयनवा वटेतम दिय अगलकिं आरक्षावन परिदि थरमक उस्वतनु में सीतल मालिगे वगेम इत याबदवैति रन्मसु उयनत पुराण श्रीलांकीय दीवनु वार इंजीनियर कर्मांते जीवमान उदाहरण सपेन मालिगा संकीर्ण गोडनगिल तुनकिन समन्विताय एवगेम मेद पिहिति मालिगे महल कीपेकिन सदुम लद्दक बव विश्वास कल हकी පසකින් තිසාවෙන් හමන සිහිල් සුලඟිනු අනෙක් පසින් රුවන්වැලි සෑ රදුන්ගෙන් හමන දහම් සිහිලෙනුත් මෙහි විසූ රජුන් බොහෝ සෙයින් සැනහෙන් ඇති
සීතල මාලිගයේ සිට තිසා වැව් කණ්ඩිය දිගේ වමට යන විට දිස්වෙන්නා වූ රන් මසු උයන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ රාජකීය උද්‍යානයකට නිදසුනක් රාජකීයත්වයේ අභිමානයත් නිර්මාණශීලීත්වයත් හෙලිකරන රන් මසු උයන රත්රන් පැහැති මත්ස්‍යන් නිසා ඒ නමගත් බව පුරාවෘත්ත හෙලිකරනවා අනුරාධපුර රාජධානියෙන් හමු වූ ඇති එකම පෞද්ගලික උද්‍යානය වන්නේ රන් මසු උයනයි ස්වාභාවික පරිසරයේ එලෙසින්ම ආරක්ෂා වන පරිද්දෙන් කරවන ලද උද්‍යානය රජපෞලේ විශේෂයෙන්ම බිසෝවරුන්ගේ ස්නානය සඳහා භාවිත කළ බව සැලකෙනවා ඈත පෙරදිග චීනයේ පවා උද්‍යාන කලාවේදී ස්වාභාවික පරිසරයට විශේෂ වැදගත්කමක් ලබා දී තිබෙනවා එය පැරණි උද්‍යාන කලාවේ සුවිශේෂ ලක්ෂණයක් අලංකාර ශිලාමය නිර්මාණයන් අතරවන නානගෙවල් රන්මසු උයනේ ඓතිහාසික වටිනාකම උද්දීපනය කරනවා දාන පොකුණක ස්වාභාවිකව ඇති ගල් බිත්තියේ කෙටු ඇත්රූප ඉන්දියාවේ මාවල්ලිපුරම් හි ඇති ඇත්රූප සිහි ගන්වනවා ගල් කුළු මත ගොඩනැගිලි තැනීමේ උද්‍යාන කලා ලක්ෂණ දිටිය හැකි රන්මසු උයනේ ගලින් ගලට කළ පාලම් වගේම එකිනෙකට සම්බන්ධ ගොඩනැගිලිත් ඊටම යා වූ අත්වැල් සහිතව පැවති බවට ලක්ෂණත් බෙහෙවින් හමු වෙනවා බැලු බැලු අත දිස්වන සුවිශේෂී ලක්ෂණයක් ශ්‍රී ලංකාවේ වෙනත් උද්‍යානයක දකින්නට නැති තරම් අනුරපුරේ යුගයේ ගල් වඩුවාගේ නිපුණත්වයත් ජලය ගලා යාම හා රඳා පැවැත්ම පාලනය කිරීමට දක්වා ඇති ශිල්පඥානයත් විශ්මිතයි අනුරාධපුර තිසාවැවේ මායිමේ ඇති රන්මසු උයන උද්‍යාන කලාවේ ශිල්පක්‍රම අතින් දෙවැනි වන්නේ සීගිරි උද්‍යානයේ පමණක්ම බව කිව යුතුමයි